සැලූන් එකේ කරන විදිහට හෙයාර් ට්‍රීට්මන්ට් එකක් ගෙදරදිම කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ ඩියෝලොගි කියන රේන්ජ් එක යූස් කරලා සැලූන් එකේ කරන ඔක්කොම දේවල් ටික ගෙදරදිම කරගන්න පුළුවන්. ඒකේ පළවෙනි ස්ටෙප් එක තමයි ප්‍රී ක්ලීන්. ඒ කියන්නේ ඔයාගේ ස්කැල්ප් එක ස්ක්‍රබ් කරන්න පුළුවන් මෙන්න මේ ස්කැල්ප් ස්ක්‍රබ් එකෙන්. මේක ඇවිල්ලා ඩ්‍රයි ස්කැල්ප් තියෙන අයට, ඩැන්ඩ්‍රෆ් තියෙන අයට, ඒ වගේම ගොඩක් එළියට එහෙම යන කොණ්ඩේ කුණු දූවිලි තියෙන අයට, ඔයිලි හෙයාර් තියෙන අයට ඒ හැමෝටම හොඳයි. මේක ස්කැල්ප් ස්ක්‍රබ් එකක්. මේක ඔයාට පුළුවන් ෆස්ට් ස්ටෙප් එකක් විදියට කොණ්ඩෙට යූස් කරන්න. මමත් මේක යූස් කරා. ඒක හරිම ෂෝක්. කොණ්ඩේ හොඳටම ක්ලීන් වෙනවා මේ ස්කැල්ප් ස්ක්‍රබ් එකෙන්. ඊළඟ ස්ටෙප් එක තමයි ඔයාට ෂැම්පූ එක තෝරගන්න පුළුවන්. මේ ෂැම්පූ එක ඇවිල්ලා ඔයාගේ හෙයාර් ටයිප් එක අනුව තෝරගන්න පුළුවන්. මේකෙදි ඇන්ටි ඩැන්ඩ්‍රෆ් එක තියෙනවා, හෙයාර් ෆෝල් එකට අදාළ ෂැම්පූ එක තියෙනවා, හෙයාර් කලර්ඩ් වලට අදාළ ඒවා තියෙනවා. ඉතින් ෂැම්පූ එක ඔයාගේ අවශ්‍යතාවයට අනුව සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම යූස් කරන්නේ හෙයාර් ෆෝල් ෂැම්පූ එක. මොකද මට හෙයාර් ලොස් ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඉතින් මේ දවස්වල මෙන්න මේ විදියට ඩියෝලොගි රේන්ජ් එකේ තියෙන ෂැම්පූස් හතරකටම ඔෆර්ස් තියෙනවා. ඉතින් ඔෆර්ස් ගැන විස්තර දැනගන්න ඕනෑ මට ඉන්බොක්ස් කරන්න. මේකෙත් හරිම ඒ කියන්නේ හොඳ කම්ෆර්ටබල් ස්මෙල් එකක් තියෙන හොඳට හෙයාර් එක පිරිසිදු වෙන ෂැම්පූ එකක් තමයි මේක. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නේ ෂැම්පූ වලින් කොණ්ඩේ වැවෙනවා, කොණ්ඩේ හොඳට ලස්සන කරනවා ඒ වගේ. ෂැම්පූ එකකින් වෙන්නේ කොණ්ඩේ හොඳට ක්ලීන් කරන එක. ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එක තමයි කන්ඩිෂනර්. ඉතින් මේකේ කන්ඩිෂනර් එකත් රිච් ලයිට් කියලා ජාති දෙකක් තියෙනවා. ඔයාගේ කොණ්ඩේ ගොඩක්ම ඩ්‍රයි නම් ඔයාට රිච් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් නෝමල් නම් ඔයාට ලයිට් එකට යන්න පුළුවන්. කන්ඩිෂනර් එකත් හරිම ෂෝක්. ඔයාට ඩේලි යූස් කරනකොට නිකන් ෂැම්පූ වොෂ් කරලා කන්ඩිෂනර් කරන්න පුළුවන්. මේ වගේ ට්‍රීට්මන්ට් එකක් ඔයාට සතියකට එක පාරක් හරි දෙපාරක් හරි කරන්න පුළුවන්. ඉතින් ඔයාට සතියකට එක දවසක් මාස්ක් එක යූස් කරන්න පුළුවන්. එදාට ඔයාට කන්ඩිෂන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් එතකොට ඔයාගේ ස්ටෙප් එක වෙන්නේ ප්‍රී ක්ලීන්, ෂැම්පූ, ඊට පස්සේ මාස්ක් එක. මෙන්න මේ තියෙන්නේ මාස්ක් එක. ඉතින් මෙන්න මාස්ක් එකටත් හොඳ ඔෆර් එකක් තියෙනවා. මේ මාස්ක් එකෙත් හරිම ෂෝක් කොණ්ඩෙට හොඳ පෝෂණයක් ලැබෙනවා මාස්ක් එකෙන්. ඉතින් කොණ්ඩේ හොඳට පෝෂණය කරගන්න ඕන අයට සුදුසු ප්‍රොඩක්ට් එකක් තමයි හෙයාර් මාස්ක් එක. මේක ඔයාට සතියකට එක පාරක් හරි දෙපාරක් හරි යූස් කරන්න පුළුවන්. මේක හොඳ පෝෂණයක් කොණ්ඩෙට හම්බ වෙනවා මේ මාස්ක් එක ඔයා එහෙම යූස් කරනකොට. ඊට පස්සේ මම ට්‍රයි කරපු හොඳම ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේක. මේක ඇවිල්ලා ස්කැල්ප් ටොනික් එකක්. හෙයාර් ෆෝල් ප්‍රශ්න තියෙන හින්දා මම මෙන්න මේක ගත්තා. මේකේ කියලා තියෙනවා එක ඩ්‍රොප් එකකින් 90% වගේ අපිට ඇෂුවර් කරන්න පුළුවන් හෙයාර් වැවෙනවා කියලා හොඳට. හෙයාර් ග්‍රෝත් එක වෙනවා සහ හෙයාර් ෆෝල්.